හරි ගයිස් අද රිපෙයාර් එකට ඇවිල්ලා තිනවා HP අඟල් 19 LCD මොනිටර් එකක්. මේකේ තියෙන ෆෝල්ට් එක තමයි හිටපු ගමන් ඩිස්ප්ලේ එක ඕෆ් වෙලා ආපහු ඩිස්ප්ලේ එක ඔන් වෙනවා. ඒක තමයි මේකේ තියෙන ෆෝල්ට් එක. ඒ කියන්නේ මේක ටයිම් එකකට තමයි එන්නේ. ටිකක් වෙලා මැෂින් එක දුවනකොට වගේ තමයි එන්නේ. මෙන්න මෙතන ලයිට් එක බ්ලින්ක් වෙවි. ඔන්න දැන් ආවා. ඔයගලන්ට පේන්නේ නැති මේ ලයිට් එක බ්ලින්ක් වෙවි. ඔන්න ඕක තමයි තියෙන ෆෝල්ට් එක. හරිද? මෙන්න මේක තමයි මොනිටර් එකේ තියෙන ෆෝල්ට් එක. ඩිස්ප්ලේ එක එනවා යනවා. මේක ගොඩක් දුරට මේකේ මදර්බෝඩ් එකේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් අපි ගලවගෙන බලමු මේ ෆෝල්ට් එක අපිට රිපෙයාර් කරගන්න පුළුවන් වෙයිද කියලා. හරි, මේක තමයි මොනිටර් එකේ පවර් බෝඩ් එක. පවර් බෝඩ් එකේ ෆිසිකල් කන්ඩිෂන් එකෙන් ගත්තොත් එහෙම මේකේ කැපැසිටර්ස් ටික නම් පේන විදියට හොඳයි. කැප්වල ප්‍රශ්නයක් නැහැ. ඊට අමතරව මේකේ පිටිපස්ස පැත්ත හැරෙවුවන් පස්සේ මේක සාමාන්‍යයෙන් බීච් එක කිට්ටුව පාවිච්චි කරන මොනිටර් එකක්. අනිවාර්යයෙන්ම මේකේ ගොඩක් කොරෝෂන් තියෙනවා. ඒ වගේම ඩ්‍රයි ජොයින්ට් තියෙනවා. ඒවා ඔයගොල්ලන්ට පේනොත් එහෙම ගොඩක් දැන් මලකඩ කාලා වගේ තියෙනවා. සමහර වෙලාවල් වලට දැන් මේ මොනිටර් එකේ තියෙන ෆෝල්ට් එක නම් බෑක්ලයිට් ප්‍රශ්න වලටත් එනවා. ඒ කියන්නේ බෑක්ලයිට් එක ෂෝට් වෙනවා නම් ඒ වගේ ප්‍රශ්න වලටත් ඔහොම ඕෆ් වෙවි ඔන් වෙවි තියෙනවා. ඒ කියන්නේ ඩිස්ප්ලේ එක ලයිට් එක ඕෆ් වෙනවා එනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. මේකෙත් නම් මේකේදී බෑක්ලයිට් එක විතරක් නෙමෙයි ඩිස්ප්ලේ එකත් එක්කම ඕෆ් වෙලා යනවා. මේ හරිය ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට පේනවද මෙතනදී මේ ඔක්කොම මලකඩ කාලා වගේ තියෙන. ඒ කියන්නේ කොරෝෂන් වෙලා මේ වගේ තැන් මේ ඔක්කොම කොරොඩ් වෙලා තියෙන්නේ. මේකෙදී ෆෝල්ට් එක කියනවා නම් මේකෙදී බෝඩ් එකේ උඩින් ගත්තොත් එහෙම කිසිම කම්පොනන්ට් එකක් ඩැමේජ් එකක් එහෙම පේන්නේ නැහැ. හැබැයි පිටිපස්සේ ගොඩාක් ඩ්‍රයි ජොයින්ට් තියෙනවා. සාමාන්‍යයෙන් මේ ෆෝල්ට් එක එනවා මෙන්න මේ තියෙන කැපැසිටර්ස් ඉදිමුනහම. දැන් මෙතන නම් කැපැසිටර්ස් ඉදිමිච්ච පාටක් පේන්නත් නැහැ. කොහොම හරි මේක පිටිපස්සේ ඩ්‍රයි ජොයින්ට් තියෙනවා. මේක ඔන් වෙවි ඕෆ් වෙන්නේ එක්කෝ බෑක්ලයිට් ප්‍රශ්නයකට, එහෙම නැත්නම් කැපැසිටර්ස් ප්‍රශ්නයකට. එහෙම නැත්නම් මෙන්න මේ මෙතන තියෙන ඩ්‍රයි ජොයින්ට් හින්දා හරියට මේක ආපහු සම්පූර්ණයෙන්ම බෝඩ් එක රීසෝල්ඩර් කරගෙන බලමු ෆෝල්ට් එක හරියනවද කියලා. මට ගොඩක් දුරට හිතෙන්නේ මේකේ ගොඩක් ඩ්‍රයි ජොයින්ට් තියෙනවා. ඒ හින්දා මේ ෆෝල්ට් එක එන්නේ නැති කියලා. අපි බලමු. මෙතන ඔක්කොම ටික රීසෝල්ඩර් කරගන්න ඕනේ. ඔක්කොම ටික කියන්නේ මට සැක තියෙන තැන් මෙන්න මේ වගේ තැන් මේ IC එක වටේ ඩ්‍රයි ජොයින්ට් තියෙනවා. මෙතන මේක එම මේ මෙතන FET එකක් වෙන්නේ නැති මම මොඩල් එක නම් බැලුවා නෑ. මෙතන FET ඒ ඔක්කොම මලකඩ කාලා වගේ තියෙන්නේ. අපි බලමු මේක රිසෝල්ව් කරගෙන අපේ වැඩේ හරියනවද කියලා. හරි, මම දැන් මේකේ සෝල්ඩර් කරගෙන තියෙන්නේ. මට ඩ්‍රයි ජොයින්ට් පෙවුන හැම තැන ටිකම ගොඩක් තැන් මේක ඩ්‍රයි ජොයින්ට් තිබ්බා මේකේ. ඔයගොල්ලන්ට පේනවා ටික පාට වෙනස් වෙලා වගේ පේන්නේ. මේ පැත්තේ මෙන්න මෙතන ප්‍රයිමරි සයිඩ් එකේ මෙතන මේ කැප් ටිකේ ඊට අමතරව මෙන්න මේ සයිඩ් එකේ MOSFET තියෙන ඒවා මෙතන ඔප්ටෝකොප්ලර් එක හරියේ ඒ සයිඩ් එකම ඩ්‍රයි වෙලා තිබ්බා. ඉතින් අපි දැන් මේක සෙට් කරගෙන බලමු අපේ ෆෝල්ට් එක හරි ගිහලා තියෙනවද කියලා. ගොඩක් දුරට හරියන්න ඉඩ දෙනවා. මොකද ඩ්‍රයි ජොයින්ට් තිබ්බන් පස්සේ හරියට වෝල්ටේජ් එක එන්නේ නැහැ. ඒ වුණාන් පස්සේ ඔය වගේ ප්‍රශ්න එනවා. මම කලින් පවර් සප්ලයි එකකත්
මං හිතන්නේ වීඩියෝ එකක් දාලා ඇති. ඒකේ සප්ලයි එකේ ප්‍රශ්නයක් තිබ්බේ නැහැ. ඒකේ ඩ්‍රයි ජොයින්ට් තමයි තිබ්බේ. ඒ ටික රීසෝල්ඩර් කරගත්තන් පස්සේ අපේ ෆෝල්ට් එක හරි ගියා. අපි බලමු මේක හයි කරගෙන ෆෝල්ට් එක හරියනවද කියලා. හරි දැන් ඔන්න ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි රිපෙයාර් කරගත්ත මොනිටර් එකේ බෝඩ් එක දැන් හයි කරලා තින්නේ. තාම මොනිටර් එක සම්පූර්ණයෙන්ම ඇසෙම්බල් කරලා නැහැ. පිටිපස්ස කෑල්ල හයි කරන්න ඕනේ. පිටිපස්සේ හවුසින් එක. ඉතින් දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව මොනිටර් එක වැඩ කරනවා. මට මේ වගේ ෆෝල්ට් ගොඩක් ඇවිල්ලා තිනවා. සමහර වෙලාවට බෑක් ලයිට් වල, සමහර වෙලාවට ওই වගේ ගොඩක් බීච් එක කිට්ටුව වගේ පාවිච්චි කරන මොනිටර්ස්, ලැප්ටොප් ඒ වගේ දේවල් ආවම අනිවාර්යෙන් ෆිසිකල් කන්ඩිෂන් එක බලන්න ඕනේ. සමහර වෙලාවල් වලට කොම්පොනන්ට් වල නෙමෙයි ඩැමේජ් එක තියෙන්නේ. මේකේ ගොඩක් වෙලාවට ඩ්‍රයි ජොයින්ට් වෙලා එහෙම නැත්නම් පාත් ඩැමේජ් වෙලා අර ලුණු ගතියට පාත් එහෙම අනිවාර්යයෙන්ම ඩැමේජ් වෙනවා. බෝඩ් එකක් ගත්තයින් පස්සේ බලන්න ඕනේ. දැන් මේකෙදි කිසිම කොම්පොනන්ට් එකක් ඩැමේජ් වෙලා තිබ්බේ නැහැ. හැබැයි මේකේ පාත් සමහර තැන්වල පොඩි පොඩි ඩැමේජස් තිබ්බා, කොරෝෂන් වෙලා තිබ්බා. ඒ වගේම ඩ්‍රයි ජොයින්ට් තිබ්බා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද රිපෙයාර් එක කරගත්තේ. බලන්න මොනිටර් එක කිසිම ප්‍රශ්නයක් නැතුව දැන් වැඩ කරනවා. කලින් මෙතනින් ඔන් වෙනවා ඕෆ් වෙනවා වගේ ප්‍රශ්නයක් තමයි තිබ්බේ. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන කිසිම ප්‍රශ්නයක් නැතුව මොනිටර් එක වැඩ කරනවා. මේ මෙතන නම් ග්‍රවුමක් තියෙන එක ඩිස්ප්ලේ එකේ පැච් එකක් ඒක. එයාගේ කලින් තිබ්බ ෆෝල්ට් එකක්. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි රිපෙයාර් එක කරගත්තේ. ඔයගොල්ලෝගේ රිපෙයාර්ස් තියෙනවා නම් contact details පල්ලෙහා දාලා තිනවා. එතනින් ඔයගොල්ලන්ට WhatsApp link එක දාලා තිනවා. WhatsApp වලින් contact කරගන්න පුළුවන්. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. කට්ටියට සුබ දවසක්.